ධනු ලග්නයෙන් උපන් ඔබේ සියලුම ලැබීම් පෙන්වන 11 වැන්නේ රවි ග්‍රහය. රවි ග්‍රහය කියනකොට ඔබේ ලග්නයට යෝගකාරක ග්‍රහයෙක්. මේ රවි ග්‍රහය සියලුම ලැබීම් පෙන්වන 11 වැන්නේ කෝටියක් දෝෂ භංග කරන ප්‍රබල ග්‍රහ යොදුමක් ගෙන දෙමින් ඉතා බලගතුව ගමන් කරනවා. මේ අනුව ඔබට මේ සතිය ඇත්තටම සුබදායකයි. අධ්‍යාපන ක්ෂේත්‍රයේ නියුතු අයට සුබයි, රැකියා පැත්තෙන් සුබයි. ඒ වගේම දරුඵල අපේක්ෂාවෙන් පසුවන ධනු ලග්න කාන්තාවන්ට පින්බර දරුවන් බිහි කිරීමට භාග්‍ය ලැබෙනවා. දේපළ වලින් ලාභ ලැබෙනවා. සුබදායක සතියක්. ඔබට ප්‍රසිද්ධිය කීර්තිය පවා කුමන හෝ හොඳ වැඩක් කරලා ඔබට ලැබීමට ඉඩකඩ තිබෙනවා. ආර්ථික අතින්ද ඔබට සුබයි. එපමණක් නෙවෙයි, ඔබට උසස් මිතුරන් ඇසුරු කිරීමට හරි පුදුමාකාර අන්දමේ වාසනාවක් මේ සතියේ තියෙනවා. මේ අවුරුද්දටම තියෙන එකම අවස්ථාව මේ සතියේ තියෙන්නේ. ඒ ගැන ඔබ උනන්දු වන්න. ඒ ඔබ මේ සතිය හඳුනා ගන්න උසස් අයගෙන් ඔබේ ජීවිත කාලය පුරාම ඔබට උදව් ලැබෙනවා. ඒ අය ඔබේ ජීවිතය ආලෝකමත් කරන්න ඔබට උදව් දෙනවා. ඔබේ සුබ අංකය අංක 5.